ඊළඟ කෑල්ල හරිම රසවත්. ටූ ටෝන් වොයිස්. අපේ හාමුදුරුවනේ කියලා කතා කරන්න පුළුවන්. නතර කරනවා බොරු. හරි මං ආපහු මුල ඉඳන් අහනවා පාඩමේ ඈ. මොකක් හරි මතක නැතුව වෙලා තිබුණොත් එහෙම සොරි තමයි. මෙහෙම එකක් ඔයගොල්ලෝ අහලා තියෙනවද? සමහර අයට තියෙනවා ටූ ටෝන් වොයිස්. ඒ කියන්නේ එයාට පුළුවන් ටිකක් ගම්භීරව කතා කරන්න පුළුවන්, අපේ හාමුදුරුවනේ කියලා කතා කරන්න පුළුවන්. ලේඩීස් වොයිස් එකට යන එකෙනුත් කතා කරන්න පුළුවන්. එහෙම තියෙන අය මැද තැනකට වොයිස් එකක් ගෙනාවොත් එහෙම නතර කරනවා බොරු. හරි, සමහර විට ඔයගොල්ලන්ගෙත් එහෙම වොයිස් තියෙන අය ඇති. හරිද? මේ ඔක්කොම හදන්න පුළුවන් එක්සර්සයිසස් වලින්. එහෙනම් අපි එක්සර්සයිසස් වලට යමු. වැඩි විස්තර ඕනේ නෑ. අපි එක්සර්සයිස් කරන්න ඕනේ. හරි, දැන් කොහෙද එක්සර්සයිස් කරන්න ඕනේ? පුතේ, ඒ එක්සර්සයිස් ටික අපි දැනගන්න ඕන. හරිද? ඔයා වේදිකාවකට නගින්න කලින්, ඔයා දෙයක් ප්‍රසන්ට් කරන්න කලින් මේ එක්සර්සයිසස් ටික කරලා තමයි යන්න ඕනේ. හරිද? ඒ නිසා මම හිතුවා අදට මෙතනින් නතර කරන්න. ඊළඟ කෑල්ල හරිම රසවත්.